කැලණිය ප්‍රදේශයේ ප්‍රාදේශීය දේශපාලකින් දෙදෙනෙකු අතර උණුසුම් තත්ත්වයක් හටගෙන තිබෙනවා. ඒ කැලණිය ප්‍රාදේශීය සභාව සිංහාරමුල ප්‍රදේශයෙන් කැලණිගඟ ආසන්නයට කසල බැහැර කිරීමත් සමගයි. කැලණිගඟ ආසන්නයට කසල බැහැර කිරීම සම්බන්ධයෙන් මීට පෙර එක්සත් ජාතික පක්ෂය හිටපු ප්‍රාදේශීය සභා මන්ත්‍රී මනෝජ් පෙරේරා සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කැලණිය ආසන සංවිධායක තිලක් වරාගොඩ මහතා ඇතුළු පිරිසක් සාකච්ඡා පවත්වා තිබෙනවා. පසුව මෙම ස්ථානයේ කුණු දැමීමට විරෝධය පළ කිරීම හේතුවෙන් වරාගොඩ මහතා එදින තමන්ට දුරකථනයෙන් නමතා තර්ජනය කළ බව මනෝජ් පෙරේරා මහතා සඳහන් කළා. බොහොම පැහැදිලිව මේකට මෙතනට කුණු දාන්න එපා කියලා මේක නවත්තලා තියෙද්දි එදා රාත්‍රී 8යි 5ට පමණ තිලක් වරාගොඩ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ආසන සංවිධායකවරයා කැලණියේ මට මේ දුරකථනයෙන් මේ කතා කරලා මට තර්ජනය කරනවා. තර්ජනය කරලා ඒගොල්ලන්ගේ වැඩවලට විරුද්ධ වෙන්න එපා කියලා කියනවා. එහෙම වුණොත් එහෙම එයාට ක්‍රියාමාර්ගයක් ගන්න වෙනවා කියලා මට පරුෂ වචනයෙන් බැනවදිනවා. ඉතින් මනෝජ් පෙරේරා කියන මන්ත්‍රීතුමා මේ ජනතාව කුපිත කරලා මම පිළිබඳව වැරදි අවබෝධයක් ජනතාව ළඟට දීලා මට හරියට දොස් නගලා තියෙනවා. ඒ තේ පිළිබඳව සාක්ෂි මට තියෙනවා. ඉතින් මම එතුමාට කතා කරලා කිව්වා මේ වැරදි වැඩේ කරන්න එපා. එක්සත් ජාතික පක්ෂය සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය දෙකේකට එකතු වෙලා පැහැදිලි තීන්දුවක් අරන් තියෙද්දි මොකද්ද මේ කරන්න හදන්නේ? මම මේ එයාට මරණ තර්ජනය නම් කරේ නැහැ. නැබැයි මම වැරදි කැල්ලිය වැරදි වැඩ කරන් දෙන්නේ නැහැ. අන්න එක මතක තියාගන්න. වැරදි වැඩ කරලා තියෙනවා. මට කරන්න පුළුවන්. මම පස්සේ ආසන සංවිධායකවරේ. ඔයා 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 වැරදි කෙසේ වෙතත් ප්‍රදේශීය ජනතාව පවසන්නේ තවමත් කසල ගැටලුවට නිසි විසඳුමක් ලැබී නොමැති බවයි. මේවට ඇත්තටම බලධාරී වගකියන්න ඕනේ. වගකියනවා කියලා බොරුවට මෙතෙන්ට ඇවිල්ලා බොරු චෝදනා දාලා ගිහිල්ලා වැඩක් නැහැ කාටවත්ම. මේවට ඇත්ත විසඳුමක් දෙනව මිසක් බොරු විසඳුම් නම් වැඩක් නැහැ.